මේ හවුල ගැන අපි කලබලවන්ට අවශ්‍ය වන්නේ නැහැ. යුඑන්පී ඇරුණු කොට අනෙකුත් පක්ෂවලට තිබෙන රටේ ජනතා පදනම ශක්තිය ගැන අපි දන්නවා. එක්සත් ජාතික පක්ෂ බැලුවත් අද දේශපාලන වශයෙන් කනගාටුදායක තත්ත්වයට පත් වෙලා ඉන්නවා. අද යුඑන්පී බහුතර පිරිසක් රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ නායකත්වය පිළිගන්නේ නැහැ. ඒ පැහැදිලිව කියනවා. ඊළඟ මැති වර්ණවලදී රනිල් විරෝධී පෙරමුණක් හැටියට එය තරම් කරනවා කියලා. ඉතින් එකම ප්‍රතිපත්තියක් දර්ශනයක් වැඩපිළිවළක් තුල තියෙන පක්ෂයක ඉන්න උදවිය එක්සත් කරන්න බැරි නායකෙක් වෙනස් අරමුණු වෙනස් පරමාර්ථ වෙනස් ප්‍රතිපත්ති තියෙන පක්ෂ ගණනකට නායකත්වයේ දීලා ඒ හවුල කොතෙක් දුරට අරගෙන ආවිද කියන එක ගැන මේ රටේ බුද්ධිමත් ජනතාව තවමතත් කල්පනා කරන නිසා ඔය හදන විපක්ෂයේ පොදු හවුල ඉතා කෙටි කලකට පමණක් සීමා වෙන එකක්. හැබැයි හෙට දවසේ මේ අයගේ පටු දේශපාලන අරමුණු අනුව දෙමළ ඩයස්පෝරාව ඔකට එකතු කරගත්තත් අපි පුදුම වෙන්නේ නැහැ.